හොඳයි සියලු දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඇත්තටම මම අද වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න එන්න හිතුවේ. ගොඩක් අය අහලා තිබුණා ඇත්තටම මේ 3D කරලා අපිට මොනවද ලැබෙන්නේ කියලා. 3D වලින් මොනවද ලැබෙන්නේ කියලා. ඒක කරලා අපිට ආදාය මාර්ගයක් තියෙනවද? අපි මේක විනෝදාංශයට විතරද කරන්න පුළුවන් නේ? ඉතින් ඔයගේ ගොඩක් දෙනෙක් මගෙන් ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් ගොඩක් අය අහලා තිබුණා මම මොනවද කරන්නේ කියන එක. ඇත්තටම මම ගොඩක් ලංකාවේ වැඩ කරන්නේ නැහැ. මම කරන්නේ Fiverr, Upwork වගේ platform වල තියෙන freelancer website වල තමයි මම වැඩ කරන්නේ. ඉතින් ඒක ලේසියකට ඉතින් ඒ වගේ තැනකට යන්න අමාරුයි සාමාන්‍යයෙන් හොඳ level එකකට. මොකද ඒක ගොඩක් කල් ඒකේ පොඩි කට්ටක් කන්න තියෙන. ඒ කියන්නේ ඇත්තටම මේ level එකට යන්න අමාරුයි ඇත්තටම. ඉතින් ගොඩක් ඒක Fiverr කරන අය දන්නවා. මට ඇත්තටම කියන්න තියෙන්නේ එතකොට ඔයාලට කිසිම ස්කිල් එකක් නැතුව මේ වගේ සයිට් එක කිසිම වැඩක් කරන්න බෑ. ඒක නිසා ඔයාලා අංක 1ට ඔයාලගේ ස්කිල් එක টොප් ලෙවල් එකකට හදා ගන්න ඕනේ. මොකද අපි වැඩ කරන්නේ පිටරට මිනිස්සුත් එක්ක. ඉතින් අනිවාර්යෙන් ක්වොලිටි කියන දේ ඔයාලා දන්නවා ඇති. එයාලත් එක්ක වැඩ කරනකොට ක්වොලිටිය තමයි විශේෂයෙන්ම. නැත්නම් එයාලට මුදල් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගොඩක් අය මගෙන් අහලා තිබුණා ඇත්තටම අයියේ මේ 3D ඉගෙනගෙන අපි මොනවද ඉස්සරහට කරන්නේ, අපිට මොනවද මේකෙන් කරගන්න පුළුවන් වෙන්නේ, මේකේ වාසි මොනවද, ඒ වගේ දේවල්. ඉතින් වාසි කිව්වොත් ඇත්තටම ඉතින් ඔයාලට මේක හරියට අවුරුද්දක් ට්‍රේන් කරලා මේ 3D ඉගෙනගෙන ඔයාලට ප්‍රොජෙක්ට් එකක් කරගන්න පුළුවන් වුණා කියන්නේ ඔයාලට ස්කිල් එක ඊට පස්සේ දිගටම යක කරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ සේවාව ඔන්ලයින් හරහා පිටරටකට අපේ සේවාව ලබා දෙන්න. ඉතින් ඒකට තමයි Fiverr Upwork වගේ දෙයක් තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මේක බොරු, මේකෙන් සල්ලි හොයන්න බෑ කියලා. ඉතින් ඇත්තටම මේක සල්ලි හොයන්න නම් Tamanට මොන හරි ස්කිල් එකක් තියෙන්න ඕනේ මම ඉස්සෙල්ලා කිව්වා වගේම. ඉතින් ඔයාලා හොඳටම ස්කිල් එක තමයි මුලින්ම ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ මේකට එන්ටර් වෙන්න කලින් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඕනේ. ගොඩක් අය මගෙන් ඇහුවා ඇත්තටම මම මොනවද කරන්න කියන එක. ඉතින් මම මේ සයිට් දෙකේම වැඩ කරනවා. ඉතින් මම ඔයාලා පෙන්නනම් මගේ account එක කොහොමද මේක තියෙන්නේ, මේක මම ඇත්තද බොරුද මේක කියන්නේ කියලා. ඊට පස්සේ ඉතින් ඒක බලලා ඔයාලා Fiverr account හදන්න යන්න එපා. මොකද අපිට කිසිම ස්කිල් එකක් නැතුව මේක කොට දාගන්න අමාරුයි. ඒක නිසා ඔයාලා සල්ලි හොයන්න කලින් ඔයාලගේ ස්කිල් එක টොප් ලෙවල් එකකට ඔයාලා හදා ගන්න. ඊට පස්සේ ඔයාලගේ ටාගට් එක ළඟ අවුරුද්ද කොහොමද අපි වැඩේට බහින්නේ කියන එක. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් වීඩියෝස් මගේ account. හොඳයි අපි එහෙනම් වැඩේට බහිමු. හොඳයි එහෙනම් අපි බලමු. මේකේ මගේ ක්ලාස් එකකුත් යනවා. ඔයාලට මේකේ ඩීටේල් බලන්න පුළුවන්. මේකේ ෆ්‍රී එකක් තිබිලා ඉවරුණා. ඉතින් ඒකේ රෙකෝඩ් ලින්ක් ටික ඔයාලට ගන්න පුළුවන්. මේකේ සයිට් එකේ ලින්ක් එක මම යට දාන්න. මේ මෙතනින් ඔයාලට පුළුවන් මේ 3D Max වල මුලින්ම බේසික් ටිකක් අපි කරා. ඒකේ වීඩියෝස් ටික මෙන්න මේ ලින්ක් එකට ගිහපම තියෙනවා. ඒකෙන් බලන්න පුළුවන් ඔයාලට ඉගෙන ගන්න. මගේ කෝස් එකම ගන්න ඕනේ නැහැ. ඔයාලට බේසික් ටික පුරුදු වුණාට පස්සේ එතනින් එහාට මේ ඔයාලට අල්ල ගන්න පුළුවන්. හැබැයි උනන්දුව තමයි අනිවාර්යෙන් ඕනේ වෙන්නේ. අපි ඉස්සෙල්ලාම යමු Fiverr එකට. මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මට හම්බෙලා තියෙන දේවල්. මෙතන Sailor Plus, Studio Beta ඒ වගේ ගොඩක් දේවල් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් මේකේ හොඳට එක්ස්පීරියන්ස් එක මට තියෙනවා දැන් ඉතින්. මේ විදිහට තමයි ඉතින් ඔයාලට ක්ලයන්ට් කෙනෙක් වැඩක් දෙන්නේ. මෙයාගේ දැන් එකක් කරලා ඉවරනවා. මේ දැන් ටිකකට වෙලා කලින් ඔව් මේ විදිහට දෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මම අර 3D වල කිව්වා වගේ මේ විදිහට මොඩල් එක හදලා මෙෂර්මන්ට් වලට හදන්න පුළුවන්. කී ෂොට් වලට දාලා රෙන්ඩර් කරන්න පුළුවන්. මේ විදිහට තමයි ඉතින් වැඩ දෙන්නේ. ඉතින් එයාගේ ආර්ට් වර්ක් ඒවල තියෙනවා. දැන් 14ක් කරලා තියෙනවා යත් එක්ක වැඩ. මේවා තමයි එන්න තියෙන ප්‍රොජෙක්ට්. මේවට බිල යවලා තියෙන්නේ. ඇක්සෙප්ට් කරලා නැහැ තාම. එයාගේ තව චේන්ජස් වගේක් තියෙනවා. හරි. එතකොට ඩෑෂ්බෝඩ් ගියාට පස්සේ මෙහෙම ඔයාලට පේනවා තියෙන්නේ සැප්තැම්බර් earning එක මට 300යි. මේ මාසේ පොඩ්ඩක් අඩුයි. ගිය මාස ගත්තොත් ඔයාලට පේනවා ඇති මේ දෙක එකතු කරපුවාම කීයද කියලා ඔයාලට හදලා පුළුවන් නේ ගණන් දන්නවනේ. මේත් ඒ වගේ ස්ක්‍රීන්ෂොට් එකක් මේ දැන් නම් මම ළඟදී ගත්තේ නෑ මේවා.
ස්ක්‍රීන්ෂෝට් මේ කලින් ගත් එකක්. ඉතින් අප්වර්ක් එක ඔයාලට ෆයිවර් එකයි අප්වර්ක් එක කොහොමද දෙකක්. මේක ඇමරිකන් එකක්. අප්වර්ක් එක මේකෙදී ඔයාලට මේ විදිහට මේ තියෙනවට ප්‍රොපෝසල් දාන්න තියෙන අපිට බලලා ඔයාලට දාන්න පුළුවන් ඔයාලගේ බජට් එක මෙතනින් දාලා ඔයාලට දාන්න පුළුවන්. දැන් මේ ෆොටෝ රියලිස්ටික් මෙඩිකල් ඩිවයිස් තියෙනවා. ඉතින් ඒක නම් බජට් එක පොඩි ගාණක් තියෙන එක මදි. ඩොලර් 20යි වැඩක් නෑ පොඩි ගාණක්. මේ තියෙන්නේ account එක. මේක නම් මම වැඩි වැඩ කරන්නේ නෑ. ඩොලර් 400ක් විතර හොයලා තියෙන්නේ. ඉතින් ඒක තමයි මට ඔයාලට පෙන්නන්න ඕනේ. කියන්නේ ගොඩක් අය මේකේ මේ බොරු දානවා මෙහෙම කියලා. ඉතින් මම ඔයාලට වීඩියෝ එකක් කරන් ආවේ. හැමෝම හව 3D කරලා මොනවද අපිට හම්බෙන්නේ කියන එක. ඉතින් හම්බෙන දේවල් දැන් මෙතන පේනවා ඔයාලට මොනවද කරගන්න පුළුවන් කියලා. ඉතින් ෆයිවර් ගැන මුලින් නම් මගේ යාළුවා ඉන්නවා චන්දිම. එයාගේ channel එකක් එයා පටන් ගන්න තියෙනවා. බැම්බු ට්‍රී ස්ටුඩියෝ කියලා. ඉතින් ෆයිවර් ගැන මුලින් නම් එයාත් එක්ක යන්න පුළුවන්. ඔයාලට කැමති කට්ටියට බලන්න පුළුවන්. එයාත් ෆයිවර් එකේ මගෙත් එක වගේ පටන් ගත්ත টপ රේටඩ් කෙනෙක්. ඉතින් අපි දෙන්නම ලංකාවේ টপ රේටඩ් 3D කැටගරි එක උනේ අපි දෙන්න. අනිත් අයත් වෙන්නේ නැති. ඉතින් බැජ් එහෙම හම්බෙලා තිබෙන්නේ නැති හින්දා මම දන්නේ ඒක කොහොමද කියන එක. එතකොට මේ මල්ලි මගේ කෝස් එකේ පෝස්ට් එකක් දාලා තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි මල්ලිට. පුළුවන් මේක ගැන විස්තර බලන්න. මම ලින්ක් දාන්නම් SL ටියුටෝරියල් කියලා තියෙන්නේ. කිසිම මුදලක් ගන්නෙත් නැතුව මේක මේ ෆ්‍රී එකක් කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් ගොඩක් අය මේ දන්නේ ඇත්තට මේ වගේ සල්ලි හොයන්න පුළුවන් කියන ක්‍රම. ඉතින් ඒකයි මම ඔයාලට මෙවුවා මම ගෙනාවේ ෆ්‍රී කෝස් එකක් ඔයාලට කියලා දුන්නෙත් මෙවුවා ඉස්සරහට මෙවුවා තමයි දැන් අපිට අනාගතයේදීත් මේ ඒ කියන්නේ අපිට කීයක් කර හොයාගන්නවා නම් තියෙන ක්‍රමයේ. ඉතින් අවුරුද්දක් මේක ඔයාලා හරියට ප්‍රැක්ටිස් කරොත් මම හිතනවා ඔයාලට තැනකට යන්න පුළුවන් ඒ කියලා. මොකද මේවා මම ඔයාලට කියලා දෙන්නේ මොකද අපෙන් පස්සේ අපේ කාලේ ඉවරෙච්චාම ඊළඟට මේ වගේ මේවත් එහෙමම නැති වෙන්න පුළුවන්. එතකොට තව කවුරු හරි මේව ඉගෙන ගත්තොත් ශ්‍රී ලංකාවට තව ඩොලර් ගේන්න පුළුවන්. ඉතින් ඒකයි මම මේක වාට පෙන්වුවේ. ඉතින් සල්ලි වලට කලින් ඉස්සෙල්ලා ඉගෙන ගන්න 3D කොහොමද කරන්නේ, කොහොමද මේවා රෙන්ඩරින් කරලා රියල් විදිහට ගන්න කොහොමද කියලා. ඉතින් ඒ උනන්දුව තියෙන්න ඕනේ. ඉංග්‍රීසි පොඩ්ඩක් ටිකක් පුළුවන් වුණා නම් ඇති. ඒකෙන්ද බලමු අපි ඉස්සරහට මොකක් කරේ. එහෙනම් ජය වේවා සියලු දෙනාට.